Malinda Tech YouTube channel එකට ටෙක් යාළුවෝ හැමෝම ආයුබෝවන් කියලා පිළිගන්නවා. මේක තමයි අපේ පළවෙනි වීඩියෝ එක. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලගේ desktop එකට එහෙම නැත්නම් laptop එකට කොහොමද තනියම Windows install කරගන්නේ කියලා. ඉතින් අපි යමු වීඩියෝ එකට. මුලින්ම ඔයා කරන්න ඕන Windows install කරන්න CD එකකින්ද එහෙමත් නැත්නම් bootable pen එකකින්ද කියලා තෝරගන්න එක. මම තෝරගත්තේ pen drive එකක්. එහෙනම් අපි මුලින්ම කරන්න ඕන pen එක plug කරලා PC එක restart කරන එක. ඊට පස්සේ boot key එක ඔබන්න ඕනේ. මගේ PC එකේ නම් boot key එක F12. මේක PC එකෙන් PC එකට වෙනස් වෙනවා. boot වුණාට පස්සේ මේ වගේ window එකක් open වෙනවා. මෙතනින් එහාට පෙන්වන්නේ install කරන්න තියෙන OS එකේ language, currency හා keyboard method එක. ඒ වගේම මේක auto select වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපිට තියෙන්නේ next then. ඊට පස්සේ activation key එක ලබා දෙන්න පෙන්නනවා. මෙතෙන්දි කරන්න ඕන original Windows එකක් නම් key එක ලබා දෙන්න. එහෙමත් නැත්නම් මං install කරන්නේ track version එකක් නිසා ඒක I don't have product key එක ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට ලැබෙනවා operating system එක තෝරන්න. මේක Windows 10 Home, Windows 10 Edition, Windows 10 Pro version operating system ලැබෙනවා. මේකෙන් මං දෙන්නේ Windows Pro. ඊට පස්සේ අපිට Microsoft ලගේ කොන්දේසි වලට එකඟ වෙන්න ඕන. ඒකට අපි I accept license term කියන ටික් එක දාලා next කිරීමෙන් පසුව Windows install කරන්න ඕන partition එක තෝරගන්න ලැබෙනවා. මේක තමයි වැදගත්ම දේ. මෙතනින් අපිට hard disk එක පෙන්නනවා. ඊට පස්සේ hard disk එක කුමන ආකාරයකද partition කරන්න ඕනි කියලා අපිට තීරණය කරන්න පුළුවන්. ඒකට hard disk එක select කරලා new ගිහින් අපිට අවශ්‍ය GB ප්‍රමාණයට ගැලපෙන ගාන type කරලා apply දීලා අවශ්‍ය partition එක තෝරලා next කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට Windows install වෙනවා පෙන්නනවා. install speed එක PC එකෙන් PC එකට වෙනස් වෙනවා. මේ සේරම ටික install වුණාට පස්සේ PC එක restart වෙලා Windows logo එක පෙන්නනවා. ඊට පස්සේ PC එක boot වෙලා just movement කියලා පෙන්නනවා. එතනින් එහාට අපිට තියෙන්නේ language එක, keyboard layout එක, username එක හා අවශ්‍ය නම් password එකක් ලබා දෙන්න. මම මෙතනදී password එකක් ලබා දෙනවා. ඊට පස්සේ මේ විදිහට ටික වෙලාවක් අරගෙන අපේ interface එක ලබා දෙනවා. ඉතින් ඔය විදිහට තමයි අපි අද වීඩියෝ එකෙන් Windows install කරලා පෙන්නුවේ. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳ නම් පහළ තියෙන subscribe button එක ඔබලා අපිව subscribe කරන්න. වැදගත් වෙයි කියලා හිතන නොදන්න යාළුවෝ ඉන්නවා නම් share කරන්න. ඉතින් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ටෙක් යාළුවෝ හැමෝටම සුබ දවසක්.